Hello guys, welcome to my YouTube channel. මේ තමයි මගේ පළවෙනි ව්ලොග් එක. ඉතින් අපි අද වෙලා ඉන්නේ නුවරට කිට්ටුවෙන් තියෙන ලස්සනම ලස්සන තැනක් වැවතන්න කැම්පින් සයිට් එකට. එන කෙනෙක්ට හරිම ලේසියි මේ තැන හොයාගන්න, ලොකුවට ගහලා තියෙන වැවතැන්න කඳවුරු බිම කියලා. අපි ආවේ කිරිතලේ බකමූණ හුන්නස්ගිරිය 18 වංගු ඒ පැත්තෙන් හරිම ලස්සන පාරක් ඒක. ඉතින් අපි අතනින් බැහැලා චූටි වීඩියෝ ටිකක් අරගෙන අපි ඉතින් උඩට යන්න පටන් ගත්තා. මට මතක විදියට කිලෝමීටර් 7ක් වගේ තමයි තිබ්බේ. මේ ටිකේ නම් පාර අවුලක් නෑ. සාමාන්‍යයෙන් පාරේ වගේ පුළුවන්. දෙන්නෙක්ට වගේ දෙපැත්තෙන් යන්න පුළුවන්. හරියට මෙතනින් තමයි කැම්පින් සයිට් එක පටන් ගන්නෙ. මෙතන ඉඳන් කිලෝමීටර්ස් 2ක් තියෙනවා. පාර නම් චුට්ටක් අවුල්. ඒ වුණාට ෂේප් එකේ යන්න පුළුවන් උඩට. ඒක තමයි මේ ගමේ මිනිස්සු මාර හොඳයි. අපි උඩට වතුර අරන් ගියේ නෑ. මගදී අපි ගෙදරකින් වතුර ඉල්ලගත්තා. අපි උඩට යද්දි සාමාන්‍ය වෙලාව තිබ්බේ මට හරියටම මතක විදියට දවල් 1ට 2ට වගේ. ඔන්න ඉතින් අපි දැන් කැම්ප් කරන්න ආවා. අපි යද්දි මාර සෙනඟක් හිටියේ. අපි හිතුවේ නෑ එච්චර සෙනඟක් ඉඳී කියලා. මොකද අපි වීකෙන්ඩ් එකේ ගියේ. අපි ගියාට පස්සේ අපේ තව යාළුවෝ ටිකක් එතෙන් ආවා. ගියපු ගමන් මුලින්ම ටෙන්ට් එක ගැහුවා. ඊට පස්සේ අපි උයන්න ගත්තා. ඔක්කොමලා මාර බඩගින්නේ හිටියේ. බඩගින්නයි සීතලයි මාරම සීතලයි උඩට ගියාම නම්. ඔන්න බලන්න මං දැන් ලස්සන විව් එකක් ඔයාලට පෙන්නන්නේ. මාරම ලස්සනයි ළමයි කියන්නේ. ඒක වීඩියෝස් වලට වඩා ගිහින්ම බලන්න ඕනේ. ඒ රිලැක්ස් එක. කෑවට පස්සේ මට වීඩියෝ කරන්නත් අමතක වුණා. අපි ඉතින් චුටි රවුමක් දැම්මා ඒ ටිකේ. ඊට පස්සේ ඉතින් රෑ වෙලා බාබකියු පාටියක් දාලා ඉතින් ගිනි මැලයක් ගහලා නිදාගත්තා. මේ උදේ වරුව අපි උදේ රොටි හදලා මගේ රසම මිරිසක් හදලා බිත්තර ඔම්ලට් දාලා ඉතින් අපි උදේට කෑවා. ඔක්කොම මාර බඩගින්නේ හිටියේ. ඊට පස්සේ ඉතින් පොඩි ඩ්‍රෝන් ෂොට් එකක් අරගෙන අපි ඔක්කොම ගෙදර ආවා. එහෙනම් ගිහින් එන්නම් බයි..